ආයිබෝවන් ඔයා මේකතු වෙලා ඉන්නේ sltechbud YouTube channel එකෙන් ගෙන YouTube helps කියන එපිසෝඩ් එකේ 3 වෙනි එපිසෝඩ් එකත් එක්ක. ඉතින් අද මේ වීඩියෝ එකෙන් ඔයාලට මම අරගෙන ආවේ කිසිම හොර ඇප්ලිකේෂන් එකක් භාවිතා නොකොට ඔයාගේ YT ස්ටුඩියෝ එක යූස් කරලා ඔයාගේ වීඩියෝ එක viewers වැඩි කරගන්න පුළුවන් ක්‍රමයක් ගැන. ඉතින් මම මේ කියන දේ ඔයා දැන් මේ වීඩියෝ එක බලන කෙනෙක් නම් ඔයා හිතනවා ඇති tag use කරලා ඔයාගේ වීඩියෝ එක rank කරලා viewers ලබා ගන්න පුළුවන් දේ තමයි මේ කියලා දෙන්නේ කියලා නැහැ. අද මේ වීඩියෝ එකකින් ගෙනාවේ වෙනස් දෙයක්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා මගේ වීඩියෝස් බලන්න අලුත් එක්කෙනෙක් නම් දැන්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා එහා පැත්තේ තියෙන all bell icon එක press කරන්න අමතක කරන්න එපා. එහෙම වුණොත් තමයි notification එක කරහා ඔයා ළඟටම ගෙන ගැනීමේ හැකියාව ලැබිලා තියෙන්නේ. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. ඉතින් මේ දේ කරන්න නම් ඔයා මුලින්ම ඔයාගේ ෆෝන් එකේ Play Store application එක open කරගන්න ඕනේ. ඉතින් Play Store application එක open කරගෙන YouTube Studio කියලා search කරලා මෙන්න මේ application එක ඔයා තෝරගන්න ඕනේ. ඉතින් තෝරගත්තාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන update කියලා තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාගේ application එක මෙතන update කියලා තියෙනවා නම් මෙතන open කියන තැන අනිවාර්යයෙන්ම මේ application එක update කරන්න ඒ feature එක ඔයාගේ YouTube Studio එකට ලැබෙන්නේ. ඉතින් මම මේ application එක update කරලා තියෙන හින්දා මගේ මෙතන පෙන්නන්නේ open කියලා. හරි. මම දැන් මේ application එක open කරගන්න. ඉතින් මම මේ application එක open කරගත්තාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ කොනම ඔයාගේ වම් අත පැත්තේ කොනම තියෙනවා ඉරි තුනක්. ඉතින් මේ ඉරි තුන උඩ touch කරාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යටින්ම තියෙනවා analytics කියලා. ඉතින් ඔයා එන්න ඒක උඩ මේ විදිහට එකපාරක් touch කරන්න. ඉතින් ඒක උඩ touch කරාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් analytics කියන එක යටට තියෙනවා overview, reach, engagement මෙන්න මේ වගේ tabs ගොඩක්. ඉතින් මේ tabs වලින් ඔයාලට බලා ගන්න පුළුවන් අන්තිම tab එක විදිහට තියෙනවා audience කියලා. ඉතින් ඔයා එන්න ඒක උඩ මේ විදිහට එකපාරක් touch කරන්න. ඉතින් ඒක උඩ touch කරාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ වගේ interface එකක් තමයි ඔයාගේ phone එකේ එන්නේ. ඉතින් මේක යටට ගියාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යටින්ම තියෙනවා other channels that your audience watches කියලා. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් වෙන මගේ තියෙන්නේ එක channel එකයි. ඉතින් ඔයාගේ මේ විදිහට channel ගොඩක් තියෙන්න පුළුවන්. ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ තියෙන channel වල නම් දැන් මගේ මෙතන තියෙන Chanuks Pro කියලා. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ Chanuks Pro කියලා තියෙනවා නම් ඔයාට කරන්න තියෙන්නේ Chanuks Pro කියන YouTube channel එකට ගිහිල්ලා අනිවාර්යෙන් මේ channel එක subscribe කරලා එයා දාන වීඩියෝස් නොටිෆිකේෂන් එකක් හරහා ඔයා ළඟට එද්දි එන්න ඒ නොටිෆිකේෂන් හරහා ගිහිල්ලා ඔයා එන්න එතන Chanuks Pro ගේ වීඩියෝ එකක් එහෙම නැත්නම් ඔයාගේ මෙතන වෙන channel එකක් පේනවා නම් ඒ වීඩියෝ එකේ අනිවාර්යයෙන්ම comment section එකෙන් ඒ වීඩියෝ එකට comment කරන්න. ඉතින් ඒ වීඩියෝ එකට comment කරාන් පස්සේ ටික කාලයක් යද්දි එයා දාන වීඩියෝ එක යටින් ඔයාගේ වීඩියෝස් පෙන්වන්න පටන් ගන්නවා. ඉතින් ඔයාගේ YouTube Studio එකට ගියහම මේ විදිහට ගොඩක් පෙන්නනවා නම් එන්න ඒ හැම channel එකකට ගිහිල්ලා මම අර මුලින් කියපු දේ කරන්න. එහෙම වුණොත් ඔයාට ඔයාගේ channel එකේ viewers වගේම subscribersටත් වැඩි කර ගැනීමේ හැකියාව ලැබිලා තියෙනවා. ඉතින් මම හිතනවා අද මම මේ ගෙනාවු වීඩියෝ එක ඔයාට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න අමතක නොකර sltechbud අපේ YouTube channel එක අනිවාර්යෙන් දැම්ම subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන all bell icon එකක් press කරන්න. එහෙම වුණොත් තමයි අපි මේ දාන හැම වීඩියෝ එකක්ම ඔයා ළඟට notification එකක් කරහා ගෙන්න ගැනීමේ හැකියාව ලැබිලා තියෙන්නේ. ඒ වගේම තමයි මේ වීඩියෝ ගැන නොදන්න YouTubers-ලාට දැනගන්න ඔයා මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම වීඩියෝ එක like කරන්න. ඒ වගේම ඔයාලට කිසියම් ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ වගේම වීඩියෝ එකේ අදහසත් පල්ලෙහා comment section එකේ comment කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැමෝටම සුබ දවසක්.